වන් ගෝල් බේස් එකට අද අපි වෙලා තියෙන්නේ තනියෙන් නෙමෙයි අවුත් එක්ක දැන් අපි මේ යන්නේ ග්‍රවුන්ඩ් ෆ්ලෝ එකට. එතන තමයි කෑම බීම තියෙන ෂොප්ස් හැම වැඩිපුරම තියෙන්නේ. උඩ ෆ්ලෝස් වලත් තියෙනවා. හැබැයි මෙතන තමයි ගොඩක්ම තියෙන්නේ. ග්‍රවුන්ඩ් ෆ්ලෝ එකේ තියෙනවා ෆුඩ් ස්ටුඩියෝ කියලා තැනක්. ඒ වගේම වයින් යාඩ් එකක් තියෙනවා. තව අයිස්ක්‍රීම් කන්නත් තැන් කීපයක්ම තියෙනවා. එතනට අලුතින් ටර්කිෂ් අයිස්ක්‍රීම් උත් ඇවිල්ලා තියෙන්නේ. ඉතින් අපි ඒක try කරන්නම බලාගෙන තමයි ආවේ. හැබැයි මේ ටයිම් එකේ නම් මෙතන ෂොප් එක ඕපන් කරලා තිබුණේ නැහැ. දැන් උදේ 10:30ට විතර තාමත් ෂොප්ස් ඔක්කොම ඕපන් කරලා නැහැ. ඉතින් අපිට හම්බ වුණා ෆොටෝස් ගහන්න ලස්සන තැනක්. එතන pink color එකෙන් decorate කරලා හරිම ලස්සනට flowers තියලා rose parting හැම දෙයක්ම හදලා තියෙනවා. ඉතින් ඔයාලත් මෙතනට ආවොත් අනිවාර්යයෙන්ම මෙතනින් ෆොටෝස් දෙක තුනක් අරගෙනම යන්න. ග්‍රවුන්ඩ් ෆ්ලෝ එකේ ෂොප්ස් ඕපන් කරනකන් අපි හතර දෙනා උඩ ෆ්ලෝස් වලට ගිහිල්ලා රවුමක් දැම්මා. ඉතින් ඒ ෆ්ලෝස් වලත් ඇඳුම් ෂොප්ස් හැම ගොඩාක් තියෙනවා. ෂූස් වලට වෙන් වෙච්ච වෙනම කොටසක්. ඉතින් ඔයාලත් ආවොත් ඔයාලටත් මේ තැන් බලා ගන්න පුළුවන්. ඔය දැන් වන් ගෝල් ෆේස් එකට අලුතින් ඇවිත් තියෙන බාබි ෂෝ එක බලන්නත් ගොඩාක් කට්ටිය ඇවිල්ලා තිබුණා. අද අපිට ඇවිදිනකොට හම්බුණා පීසා හට් එකක්. ඉතින් අපි එතනින් පීසා try කළා. අපි ස්මෝල් පීසා හතරක් වර්ග හතරකින් try කළා. එක පීසා එකක් උනේ රුපියල් 600ක් විතරයි. ඉතින් ඒකත් එක්ක අපිට කෝක් හතරකුත් හම්බ වුණා. ඔයාලට පේනවා නේද යාළුවනේ මේ දෙන්නගේ වැඩ? අපේ ඕඩර් එක එනකන් අපිට පැය භාගයක් විතර ඉන්න වුණා. ඉතින් අපිට මුලින්ම කෝක් හතර ගෙනල්ලා දුන්නා. ඊට පස්සේ අපිට පීසා හතරක් ගෙනල්ලා දුන්නා. අපි අද ඕඩර් කළේ ස්පයිසි චිකන් පීසා එකයි, ඩබල් චිකන් පීසා එකයි, සොසේජ් පීසා එකයි, තන්දූරි චිකන් එකයි. පීසා හතරම මාරම රසයි. හොඳට චීස් එහෙම දාලා මේක හදලා තිබුණා. ඔය දෙන්නට මොනවද කියන්නේ? ඔයාලට මොනවද කියන්නේ විශේෂයි? මට කා ගන්න බැරි වෙන්නේ. ඔන්න අපි ආයෙත් ආවා ග්‍රවුන්ඩ් ෆ්ලෝ එකට. දැන් නම් ආවේ අපි ටර්කිෂ් අයිස්ක්‍රීම් try කරන්න. මෙතන ටර්කිෂ් අයිස්ක්‍රීම් වල flavors ගොඩක් තියෙනවා. මුලින්ම යාලා අපිට samples දෙනවා check කරලා බලන්න. ඉතින් අපිට ටෙස්ට් කරලා බලලා හොඳ ෆ්ලේවර් එකක් සිලෙක්ට් කරලා ගන්න පුළුවන්. මෙතන අයිස්ක්‍රීම් කෝන් එක ගන්නවා නම් කප් එකකට වඩා රුපියල් 100ක් වගේ වැඩියෙන් ගෙවන්න වෙනවා. අපි අද try කළේ ෆෙරවර් රොෂර් කියන අයිස්ක්‍රීම් එක. ඒකෙන් ස්කූප් දෙකක් දාලා අපි කප් එකකට තමයි ගත්තේ. මේ අයිස්ක්‍රීම් එක නම් චුට්ටක් විතර ගණන් වැඩි. අපිට රුපියල් 1600ක්ම ගියා මේක ගන්න. ඒ වගේම ඔයාලා අයිස්ක්‍රීම් එක ගත්තට පස්සේ ඔයාලට ගේම් එකකුත් හම්බෙනවා ප්ලේ කරන්න. ඉතින් මේ ගේම් එක ඔයාලට කැමති නම් විතරයි ප්ලේ කරන්න පුළුවන්. අකමැති නම් ඔයාලට අයිස්ක්‍රීම් එක අරගෙන යන්නත් පුළුවන්. හැබැයි ඉතින් ඔයාලා අයිස්ක්‍රීම් එකකට මෙච්චර ගාණක් වියදම් කරන එකේ මේ ගේම් එක නොකර යන එක නම් ඇත්තටම අපරාධයක්. මොකද මේකත් අලුත් එක්ස්පීරියන්ස් එකක්නේ. ඉතින් ඔයාලත් ටර්කිෂ් අයිස්ක්‍රීම් try කරනවා නම් අනිවාර්යයෙන්ම මේ ගේම් එකත් කරලා බලන්න. ඔයාලට ලොකු ෆන් එකක් ගන්න පුළුවන් වෙයි.
ඉතින් ඒ ගේම් එක ඉවර කරලා අපි කෙලින්ම ආවේ තවත් ගේම් එකක් ප්ලේ කරන්න. මේ ගේම් එක නම් ඉතින් නොදන්න කෙනෙක් නැහැනේ. මෙතන ලස්සන ලස්සන ටෙඩිස්ලා ගොඩාක් ඉන්නවා. දැක්කම ගන්න සහිතුනට මේවා ගන්න නම් ලේසි නෑ ඉතින්. මෙතන අපි සල්ලි දාලා කොයින්ස් ගන්න ඕනේ. එහෙම ගත්තට පස්සේ අපිට පුළුවන් මේ ගේම් එක ප්ලේ කරන්න. ඉතින් මේකේ එක කොයින් එකක් රුපියල් 100ක් වෙනවා. ලොකු ටෙඩිස්ලා ඉන්න ගේම් එකකුත් තියෙනවා. එයාලා ඉන්න ගේම් එක ප්ලේ කරන්න නම් ඔයාලට කොයින්ස් දෙකක් දාන්න වෙනවා. ඉතින් අද අපි රුපියල් 1200කම කොයින්ස් ගත්තා. ඉතින් අපි සෑහෙන ට්‍රයි කළා ටෙඩි කෙනෙක්ව ගන්න. මෙච්චර කොයින්ස් අරගෙනත් අපි හතර දෙනාටම බැරි වුණා මේ එක ටෙඩි කෙනෙක්වවත් ගන්න. සමහර විට ඉතින් අපිට ලක් එක නැතු ඇති. අපි හතර දෙනාම ට්‍රයි කරලා බැලුවා. ඉතින් අපි හතර දෙනාටම මේක වින් කරන්න බැරි වුණා. අපි ලොකු ටෙඩිස්ලගේ ගේම් එකත් කොයින්ස් දෙකක් දාලා ට්‍රයි කරලා බැලුවා. ඒ වැඩෙත් හරි ගියේ නැහැ. වීඩියෝ ගේම්ස් ප්ලේ කරන්නත් මෙතන තැනක් තියෙනවා. ඉතින් ඔයාලටත් පුළුවන් ඇවිල්ලා මේවා ට්‍රයි කරලා බලන්න. අපේ වීඩියෝ එක ඉවරයි. ඉතින් ඔයාලා අපේ වීඩියෝස් වලට කැමති නම් අපිට subscribe කරලා තියාගන්න. එහෙනම් අදට ගිහින් යනවා. Bye bye.